ආයුබෝවන්. අපි අද රස නිවසින් ඔබට ඉදිරිපත් කරන්නේ කරවිල බෙදීමත් සාදා ගන්නා අයුරුයි. මුලින්ම කරවිල ලින හොඳින් සෝදා මේ අයුරින් සිහින්ව පිටකපා දිය බේරෙන්නට සුළු වේලාවක් තබන්න. ඉන්පසු තාච්චියට තෙල් දමා දෙඹුරු තෙලේ කරවිල රන්මන් පැහැවෙන තුරු හොඳින් පැදගන්න. මේ තියෙන්නේ දෙඹුරු තෙලේ රන්වන් පාට වනතුරු බැදෙන කරවිල. අපි දැන් මේ කරවිල දිය බේරෙන්නට මෙසේ තෙල් බේරෙන්න රොඩ දමා රත යුතුයි. ඇලට පේනවා ඇති මේ තියෙන රන්වන් පාට වලට බැඳෙන කරවිල. මේ තියෙන්නේ රන්වන් පාටින් දෙඹුරු තෙලේ බදින ලද කරවිල පෙති. ඔයාලට මේ විදිහට කරවිල පෙති බෙදගෙන බෝතලයට අසුරා තැබීමෙන් අවශ්‍ය වෙලාවට මේ සම්බෝලේ සාදා ගන්නත් පුළුවන්. මෙහෙම පෙති බෙදලා සුළං නොවදිනසේ බෝතලයට අහුරලා තිබ්බහම සති 2-3ක් වුණත් ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. පෙති බෙදලා අවශ්‍ය වෙලාවට ලුණු අවුමිරිස් ඒ අවශ්‍ය ද්‍රව්‍ය දාලා සම්බෝලේ හදාගන්න පුළුවන් ලේසියෙන්. දැන් අපි බලමු කරවිල සම්බෝලේ සාදන ක්‍රමය. මුලින්ම බදින ලද කරවිල පෙති මේ විදිහට භාජනයට දමා ගන්න. ඉන්පසු අවශ්‍ය පමණ ලුණු
අවු මිරිස්, ලුණු. දැන් මේ සියල්ල හොඳින් මිශ්‍ර කරන්න. ඉන්පසු අපි අවසාන වශයෙන් දෙහිස ස්වල්පයක් මේට කරන්න පුළුවන්. මස් මාළු නොකන අයට මේ සම්බෝලය හරිම රසවත්. ඔයාලට අවශ්‍ය නම් මේට උම්බල කුඩුත් මිශ්‍ර කරලට ඇති. දැන් සියල්ල මිශ්‍ර කරලා අවසానයි. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ අපි අද රස නිවසින් ඉදිරිපත් කළ කරවිල සම්බෝලය. මේ කරවිල සම්බෝලයේ කරවිල පෙති මම කලින් කිව්ව විදිහට ඔයාලට බෙදලා බෝතලයට දාලා තියලා මේ වෙලාවට අවශ්‍ය වෙලාවට අරගෙන මේ සම්බෝලය ලුණු මිරිස් මිශ්‍ර කරලා ගැනීමෙන් අවශ්‍ය වෙලාවට සකසා ගන්නත් පුළුවන්.